Say you're catching me. Promise that you'll catch me. Promise that you'll catch me. Hi guys, සාදරයෙන් පිළිගන්නවා අද මගේ channel එකට. තම්බ්නේල් එකෙන්ම දකින්න තියෙන වීඩියෝ එක මොකද්ද කියලා. අද ඉතින් මගේ account එකේ රිවිව් එකක් තියෙන්නේ. ඒ කියන්නේ account එකේ මොනවද තියෙන්නේ. අපි බලමු ඉතින්. අපි න ප්‍රයිම් ගානේ බලමු. මගේ ප්‍රයිම් දැන් 3 ජෙම් 8840ක් දැන් ටොප් අප් කරලා තියෙනවා. ඒ වගේම account එක පැත්තට ගියොත් level 43 heroic ගහලා තියෙනවා දෙපාරක්, CS වලත් දෙපාරයි, BR වලත් දෙපාරයි. ඒ වගේම එවෝගන් පැත්තට ගියොත් මේ එවෝගන් එකක් තියෙනවා. අපි එන ගිහින් බලමු මේ පැත්තට. බන්ඩල් වලින් ගත්තොත් මේ බන්ඩල් තියෙනවා 16ක්. ඉතින් 16. තාම බං ටොප් අප් කරා යන ගමන් තියෙන්නේ මේ ළඟදි පටන් ගත්ත ඇකවුන්ට් එක. මේ පැත්තට ගියොත් එහෙම කහ ක්‍රිමිනල් ඉන්නවා, රතු ක්‍රිමිනල් ඉන්නවා, තව මේ රෝස පාට අරිය වගේ එකෙක් ඉන්නවා. ඒ කියන්නේ කොණ්ඩ, කැප් වගේ ඒවා වලට ගියොත් එහෙම කොණ්ඩ 21ක් තියෙනවා. ඔය කණ්ණාඩි ඔළුවට දාන ඒවා, ඒ කියන්නේ එක එක ඒවා මාස්ක් ඒවා තියෙනවා 13ක්. තව මේ වර බණ්ඩල වල උඩ කෑල්ල මේ තියෙන්නේ කලිසම් 30යි, කමිස 29යි, සබත්තු සෙරෙප්පු 22ක් තියෙනවා. එතකොට ඉමෝට් පැත්තට ගියොත් එහෙම, ඉමෝට් 10ක් තියෙනවා. අපි බලමු ඉමෝට් 10. බුය පස්සේ ලැබුණ එක තියෙනවා. තව හෙරොයික් ගහපු එක, තව වතුරේ මේ වෙන එක, තව මේ නිකන් ලැබුණ ඒවා ගොඩක් තියෙනවා. ඔච්චරයි ඉතින් තියෙන්නේ. එතකොට ලුබි ඇනිමේෂන් තියෙනවා එකක්. මේ ඉතින් ලුබි ඇනිමේෂන් එක. අපි කහ ක්‍රිමිනල් දාමු. ඊට පස්සේ එච්චරයි තියෙන්නේ. තව බලමු තව තියෙනවා. ෆයිනල් ෂොට් එකක් තියෙනවා. මේක කියලා ඉතින් ෆයිනල් ෂොට් එකක් ගත්තේ නෑ බං, මේක විතරයි ගත්තේ දා. එතකොට කලෙක්ෂන් වලට ගියොත් ඒ බැක්පැක් තියෙනවා 16ක්. ඔය මේ පෙට්ටි තියෙනවා 16ක්. පැරෂුට් තියෙනවා 12ක්. ඔව් මේක තියෙනවා බං අර යන්න බං, මොකද මට මතක නෑ බං ඒක නේ. තව BR වල බහිනකොට කෑලි මේවා තියෙනවා. වෙහිකල් ඔඩියෝ කාර් එකේ නිකන් ලැබුණ එක. තව මේ ෆුට්බෝල් ඉවෙන්ට් එකෙන් ගත්ත එක. ස්කූටර් එක ගොඩක්, ස්කූටර් එක බයික් එක ගොඩක් තියෙනවා. ඒ පැත්තෙන් ඒ ටික නම් විතරයි බං. බලමු ගන් පැත්තෙන්. AK47 එක නම් එවෝ තියෙනවා. ඒ තියෙන එවෝ ගන් එක. ඒක මැක්ස් කරලා නෑ බං, ලෙවල් 2 තියෙන. තව ස්කින් ටික බලාගෙන යමු. ස්කිනුත් නෑ බං වැඩිය. මේ තියෙන දැන් තියෙන ඔක්කොම ගන් ඒවා. තව මේ පීය ලැබුණා. වෝල් ස්කින් දෙකක් තියෙනවා. ඉමෝට් බං මේ තියෙන මං කිව්ව ඉමෝට් ටික. තව බං මේ ළඟදී වීක්ලි දෙකක් විතර දාලා තියෙනවා. ඒවා ක්ලේම් කරන්න ගොඩක් තියෙනවා. එහෙනම් ඉතින් ඒ ටික විතරයි බං තියෙන්නේ. එච්චර දෙයක් පෙන්වන්නත් තිබ්බේ නෑ. ඉතින් දැන් ඇකවුන්ට් එක පටන් ගන්න විතරනේ බං. එහෙනම් ඉතින් වීඩියෝ එක එච්චරයි නේද? අදට ගිහින් වෙන්න. එහෙනම් ලයික් එකක් දාලා යමන් වීඩියෝ එකට. වීඩියෝ එක හොඳයි නම් කමෙන්ට් එකක් දාලා ලයික් එකක් දාලා පොඩි උදව්වක් කරපන් ඈ චැනල් එකට.